Welcome to EPL channel. We're unauthorized item එකක් item කිහිපයක් මේකේ screenshot ගොඩක් තියෙනවා ඒවල ඒ සහෝදරයා මේකේ වෙනම සිංහලෙනුත් ලියලා තිබ්බ PDF file එක ඒවල තිබ්බ මම information ටිකක් කියවන්න. මොකද මේක ටිකක් වැදගත් නිසා එයා ඒක share කරලා තිබ්බා. ඉතින් awareness එකකින් මේක තමයි build up කරන්නේ මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එක ගන්න පල්ලා description එකේ mention කරලා තියෙනවා. මේකෙන් වෙන්නේ තව කෙනෙක් කරගෙන යන item එකක් තියෙනවා ඒක risk එකක් තියෙනවා නම් ඒක අපිට හොයාගන්න පුළුවන්. නවත්ත ගන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය ඒ කියලා තියෙනවා රයිට් මේක බලිය යුතුයි. මම කියන්නේ අනිවාර්යෙන් බලන්න මොකද item research කරනකොට කරන්න බැරි item ටික හොයාගත්තොත් අපිට research කරන item ඉතුරු වෙනවා. අපිට පේන්න ගන්න ඒවා. right item research කියන videos වලත් ඒව ගැන මම mention කරලා තියෙනවා. right we had to remove our listing because it didn't follow our Vero unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. ඒක දාන්න බෑ simple as that. Your listing was reported by just wares මම හිතනවා හරියට කියවෙන්නේ නැති කියලා LLC DBA Kilobyte Worldwide Kelly Toy Worldwide එකෙන් තමයි ඉවලා තියෙන්නේ මේක කරන්න බෑ කියලා. එතකොට මේ සහෝදරයා ගිහිල්ලා මේක ඔක්කොම සර්ච් කරලා තියෙනවා. මේ දාලා තිබ්බ ටයිටල්ස් ටික ඉතින් Plush toys තියෙන්නේ මේක එයා සර්ච් කරලා සර්ච් කරලා ඒ තිබ්බ ඔක්කොම මේ ස්ක්‍රීන්ෂොට් එක මට ෂෙයා කරගන්නකෝ. ඉතින් මම ඒක කරනවා මේකත් පෙන්නන්න මේක වෙනමම එවලක් තියෙනවා. මොකද වුනේ කියලා මේක පොඩි දෙයක් නිසා මම මේක දැම්මා. මම ඔක්කොම කියවන්නේ නැහැ. EPL group එකේ YouTube වලට ගිය දෙසැම්බර් වල ඉඳලා පටන් ගත්ත කෙනෙක් මුලින්ම බලලා එකකින් යා ගත්තා කියලා තියෙනවා. Vero item එක ලොකුට දන්නේ නැහැ. හුඟක් eBay එකයි AliExpress search කරලා එක item එකක් හොයාගත්තා. ඒක eBay video list වල තිබුණේ. අලිසලෙන් අහලා පස්සේ ඒක listing එකක් හදලා දැම්මා. ඒ නමින් item listing කරලා තිබුණේ ආසියාවේ කවුරුත් ඒ දවස්වල එකක් දෙකක් තිබුණා. එකක්වත් sell නොවි තිබුණේ. USA විතරයි listing දාලා තියෙන්නේ. සමහර ඒවා $100 400 සමහර 20 50. මම 9කට නේ 15කට 19 ඉස්සෙල්ලා මම listing එක දැම්මේ unbranded කියලා අද. දාලා සතියකින් එක දිගට sell වෙන්න පටන් ගත්තා. ඊට මාස දෙකක් පස්සේ ලංකාවේ ඇසි මුගක් අය දැම්මා. මගේ එකෙන් විදිහට වෙනසක් නොකර. selling වැඩි මගේ. අපේ copy shipping යනවන item refund ඉල්ලන්න වෙන්නේ negative දීලත් නෑ අලුත්ම seller කෙනෙක් එයා විතරයි මේ item යවන්නේ හොඳම tracking හොඳට වැඩ කරනවා. ඒත් එකපාරටම ජූලයි 9 listing 3ක් Vero item අයින් කරනවා. Squashmo Mallows කියන නමින් තියෙන එක විතරයි sell වුනේ 21 sold. ඒ කියන්නේ එක්කෙනෙක් ගත්තම අනිත් කට්ටිය හූ ගාලා copy කරනවා. තම කරන කෙනා වැරද්ද කියලා දන්නෙත් නෑ. අර කුල්ලොත් ගිලේ වැරද්දෙන් වැටෙනවා. ඉතින් ඒකයි කියන්නේ බොහොම පරිස්සමෙන් කරන්න ඕන. impressions අඩු වෙච්ච ඒවා තියෙනවා වැඩි වෙච්ච ඒවා ගැන කියනවා කෝට් එකක් එළියද කියලාත් අහලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම ටික ඇවිල්ලා රිමූව් කරලා තියෙනවා නම් කෝට් කියන එක ගොඩක් දුරට වළක්ව ගන්න පුළුවන්. මොකද already ඒක උනට ගිහිල්ලා ඔයා කතා කරලා කියන්න මේක මොකද්ද කියලා. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් safely ඉන්නවා නම් මම එකයි කියන්නේ හැම වෙලේම ගිහිල්ලා කතා කරන්න. ඉතින් ඒවා කතා කරන එක තමයි වැදගත් වෙන්නේ. ඒකෙන් තමයි වාට පුළුවන් වෙන්නේ ඒගොල්ලන්ගේ එක recognize වෙන්න. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැති නිසා. right යා දාලා තියෙන screenshot 13ක් තියෙනවා. පැමිණි පණිවිඩයේ screenshot 5ක් ඇත. උන්ගේ brand name කිහිපයක් screenshot 5ක් තුල ඇත. මෙම listing තුනම භාවිතා කළ eBay photos වෙනම screenshot 3ක් ඇත. මේ කිසිදු විනිශ්චය නොකළ eBay Vero පණිවිඩය මට එවලා තියෙනවා. ඉතින් බලන්න යා චතුර මනෝජ් බණ්ඩාර යා ඒ තරමට මේක ගැන ක්‍රියා කළේ වන්නේ මොකද තව කෙනෙක් තව පුද්ගලයෙක් වරේ පුද්ගලයන් කීප දෙනෙක් කරේ ඒකේ වැරදි වැටෙන්නේ නැතුව බේර ගන්න. ඉතින් ඒකට අපි ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕන මහන්සි වෙලා මේ කියවලා තිනවට බොහොම ස්තුතියි. අනිත් එවන හැම කෙනෙක්ටම බොහොම ස්තුතියි. මේ තියෙන අපු ස්ක්‍රීන්ෂොට්ස් එක මම ඒ විදිහට පෙන්නන්න. ඒතකොට ෆැමිලයිස් කරගන්න පුළුවන් කෙනෙක්ට ස්ක්‍රීන්ෂොට් එකක් වීඩියෝ එකකින් අරන් හරි ෆැමිලයිස් කරගන්න පුළුවන් නිසා. මෙන්න මේ වගේ අයිටම්ස් තමයි තියෙන්නේ. ගොඩක් Plush toys තමයි එයා එවලා තියෙන්නේ. මේක තමයි වෙබ්සයිට් එක. වෙබ්සයිට් එකෙත් මේ ඔක්කොම තියෙනවා. right හැම එකක්ම තියෙනවා. ඉතින් බලන්න මේවල බ්‍රෑන්ඩ්ස් උත් එහෙම් පිටින්ම තියෙනවා. ස්කොෂ්මනෝස් එකෙන් තමයි ඒවල තියෙන්නේ. හලෝ බිලිපි ඔක්කොම තියෙනවා. බිලිපි sorry. ඉතින් මේ හැම එකක්ම try කරන්න යන්න එපා. list එකට දාගෙන බොහොම safely sell කරන්න. right බොහොම ස්තුතියි ඔබට. good luck. think wisely. don't work hard, work smart. happy selling. please subscribe my channel. අපි channel එකේ EPL hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකලා දැනුම නදන ඉදිරියට යන අපිට chance. and all the very best. bring more to Sri Lanka. happy selling.